අපි කවුරුත් ගරු කරන ප්‍රිය කරන වරාගොඩ ශ්‍රී බෝධිකාරාමයේ ඇතුළු සිව් මහා විහාරාධිපති මහා විහාර වංශික ශාමපාල මහා නිකායේ පුවේ ශාම වංශික මහා නිකායේ කොළඹ නව කෝරළේ සහ නවතොටුමුණේ ප්‍රධාන සංඝනායක දුරේ ඔබවන විද්‍යාලංකාර මහ පිරිවෙනේ හිටපු ජ්‍යෙෂ්ඨ ධර්මාචාර්ය දර්ශනපති රාජකීය පඬිත අවසරයි අපේ රත්කරවුවේ ප්‍රේමානන්දාවිධාන නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ වරප්‍රමුඛ වන්දනීය පූජනීය මහ සංඝරුවනේ අවසරයි ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත ගුණවන්ත සත්පුරුෂ පින්වත්නි ඊ타ත්ම වටිනා කාල සීමාවක අවසානයේ දෙන ඉල්පුර පසළොස්වක පොහොය දවසේ බණ ටිකක් අහන්නයි සූදානම්. මාස 4ක් පුරාවටම ඔයත් වටිනා පින්කම් රාශියක් විවිධ විහාරස්ථානවල සිද්ධ කරලා ඒ පින්කම් හමාර කරන දවස අද ඉල්පුර පසළොස්වක පොහොය දවස. ඉතින් මේ පොහොය දවසේ තවත් ජීවිතයේ අර්ථයෙන් ධර්මයෙන් පෝෂණය කරගන්න උත්සාහයක් විදිහටයි මේ පින්කම සිද්ධ කරන්නේ. අපි කවදාත් මේ විහාරස්ථානයටත් නායක හඳුරන්ටත් බොහොම ආදරේ. බොහොම ලොකු ගෞරවයක් තියෙන තැන අපි පුංචි කාලේ ඉඳන් ආගිය තැන. ඒ නිසා බොහොම සතුටින් අද මේ දේශනාවට වැඩම කරා. හොඳයි බණ ටිකක් අහමු දැන් බණ අහන වෙලාව. පින්වතුනි අද ධර්ම දේශනාව ධම්මපදයේ චිත්ත වර්ගයේ කතාවක් ඇසුරු. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා දුන්නිග්ගහස්ස ලහු. මේ හිතේ ස්වභාවය තමයි වහා පෙරගෙනවා. තාමත්ම ලඝු එකක්. ලඝු සිතක් කියලා කියනවා. යෙදෙනවා නැති වෙනවා. ඇති වෙනවා පවතිනවා නැති වෙනවා වහ වෙනස් වෙනවා. අර ලහු පරිවත්තං චිත්තං කියලා කියනවා. වහ වෙනස් වෙනවා. සමහර වෙලාවට අපි කියනවා මං හරි ආසයි කියලා. ටික වෙලාවකට පස්සේ ආයි කියනවා නෑ ආස නෑ. දැන් ඔයා කිව්වනේ ආසයි කියලා. ඔව් ඒ වෙලාවේ ආසයි දැන් ආස නෑ කියලා. හිතේ ස්වභාවය එහෙම එකක්. එක එක මොහොතට හිත යෙදෙන්නේ එක එක විදියට. ඒ වගේම තමයි හිත කියන්නේ යත්ත කාම නිපාති. කාම අරමුණක් ලැබුණාම ඒ කාම අරමුණ තුලම බැසගෙන ජීවත් වෙන එකක් හිත. මිනිසුන්ට එහෙම නෙපෙමන්නේ හිත ගිය තැන තමයි මිනිස්සු රැඳෙන්නේ. රැඳෙන්නේ කාම අරමුණ තුල නිරන්තරයෙන් ආස්වාදයක් තියෙනවා. ආස්වාදයේ තියෙනකම් මිනිස්සු ආදීනවය ගැන සිහිපත් කරන්නේ නැහැ. එතකොට ආදීනව සිහිපත් කරන්නේ නැත්නම් නිස්සරණයක් කොහොමටවත් නැහැ. ආස්වාදයේ තුලම ඇලි ඇලි ගැටි ගැටි මිනිස්සු සසර දික් කර ගන්න. දැන් ඔයත් අහලා තියෙනවා අර පංචස්කන්ධ පංච උපාදානස්කන්ධ කියලා කතාව. පංචස්කන්ධේ තියෙනව නේද අපි ඔක්කොට? තියෙනවා පිටත් තියෙනවා රහතන් වහන්සේටත් තියෙනවා. මොනවද පංචස්කන්ධය කියන්නේ? රූප වේදනා සංඥා සංකාර විඥාන. අපිටත් තියෙනවා රහතන් වහන්සේටත් තියෙනවා. හැබැයි රහතන් වහන්සේට පංච උපාදානස්කන්ධ නැහැ. අපිට තියෙනවා රහතන් වහන්සේලාට නැහැ. උන්වහන්සේලාත් රූප දකින්නවා ඊළඟට චක්කු විඥානය ඇති වෙනවා හඳුනා ගන්නවා විඳිනවා. හැබැයි එතනින් එහාට දැඩි බල්ලා ගැනීම රහතන් වහන්සේට නැහැ. දැක්කොත් දැක්කා විතරයි. ඇහුනොත් ඇහුණා විතරයි. වින්දොත් වින්දා විතරයි. හැඟුනොත් හැඟුණා විතරයි. දිත්තේ දිත්තමන්තම් භවිෂ්‍යති මුතේ මුතමන්තම් භවිෂ්‍යති සුතේ සුතමන්තම් භවිෂ්‍යති විඤ්ඤාතේ විඤ්ඤාණමන්තම් භවිෂ්‍යති. අපිට උතනින් නතර වෙන්න බැරි එකනේ ප්‍රශ්නේ. බලන්න ත්‍රිපිටකයේ බොහොම ලස්සනට දේශනා කරනවා මේ ලෝකයේ ලස්සන නියමාකාරයෙන් දකින්නේ රහතන් වහන්සේලා කියලා. විමතුනේ මතක තියාගන්න මේ කිසිම දෙයක ලස්සන කියන එකක් ගැබ්බෙලා නැහැ. ලස්සන තියෙන්නේ දකින මිනිහගේ ඇහි සහ ඒ මිනිසයා ගොඩනගන සිතුවිලි කලාප තුල.
බුදුවරු දේශනා කරන්නේ නතේ කාමායානි චිත්‍රානි ලෝකේ සංකප්පරාගෝ පුරිසස්සකා. මේ ලෝකේ දකින්න මිනිහගේ හිත ලස්සන නම් එයාට ඔක්කොම පේනවා ලස්සන. ජපානයේ සෙන් බෞද්ධ කතාවක කියනවා භාවනාව උගන්වන ගුරුවරයෙක් ළඟට එනවලු ශිෂ්‍යෙක්. භාවනා ඉගෙන ගන්න. ගුරුවරයා කමටහන් දීලා කියන හොඳයි භාවනා කරමු. හැමෝම භාවනා කරනවා ටික වෙලාවකින් හොඳයි එහෙනම් ඇස් අරින්නකො. දැන් භාවනා කරලා ඇස් අරින වෙලාවේ හැමෝම භාවනාවේ අත්දැකීම් ගැන කතා කරනවා. තමන්ගේ ඉදිරිපස හිටපු කෙනාව තමන් දැක්ක විදිහ කියන්නේ. මම කියන්නම් ඉස්සෙල්ලම කියලා ගුරුවරයා කිව්වා මම ඇස් අරිද්දි අද මගේ ඉස්සරහින් හිටියේ මේ මගේ අලුත් ශිෂ්‍යයා. මං ඔහු ඇස් අරිද්දි දැක්කේ නෙළුම් මලක් උඩ වැඩ ඉන්න මුනිවරයෙක් වගේ. ගුරුවරයා ඇහුවා ඔබ මාව දැක්කේ කොහොමද? අලුත් ශිෂ්‍යයා කියනවා මට නම් ওই විකාර පෙවුනේ මං ඇස් දෙක පියාගෙන හිටියෙත් බොහොම අමාරුයි. සැරින් සැරේ හොරෙන් මං ඇහැර බැලුවා බලන වාරයක් ගන්න මට නම් ඔබ වහන්සේ පෙවුනේ මඩ ගොඩක් උඩ läගලා ඉන්න නාකි උරෙක් වගේ කියලා. මොකද ගුරුහාමුදුරුවෝ මහතයි වයසයි. මම කියනවා මට නම් දැක්කේ පෙවුනේ මඩ ගොඩක් උඩ läගලා ඉන්න නාකි උරෙක් වගේ කියලා. අනිත් ශිෂ්‍යෝ ටික ඔක්කොම නැගිට්ටේ මොකටද? ගහන්න. අල්ලගෙන ගහන්න ආවම ගුරුවරයා කිව්වා නෑ ඔක්කොම ඉඳ ගන්න කිව්වා. කවුරුත් අතවත් තියන්න එපා. ගුරුවරයා කියනවා ලස්සන පාඩමක්. ඔන්න ජීවිතය ගැන ඉගෙන ගන්න නැහැ. ගුරුවරයා කියනවා දරුවනේ මගේ හිත මුනිවරයෙක්ගේ වගේ පිරිසිදුයි. ඒ නිසා මං ඔහුව දකින්නේ මුනිවරයෙක් වගේ. හැබැයි ඔහුගේ හිත ඌරෙක් වගේ අපිරිසිදුයි. ඒ නිසා ඔහු මා දකින්නේ ඌරෙක් වගේ. තවදුරටත් අපි ඔහුගේ හිතට පිළිසරණක් විය යුතුමයි. ඕක ඇත්තද බොරුද? ඔයත් දන්නවනේ ජීවත් වෙලා. දැන් පව් වැඩ කරනවා නම් හොර වැඩ කරනවා නම් ඒ මිනිසුන්ට හිතෙනවා අනිත් උනුත් පව් වැඩ කරනවා ඇති හොර වැඩ කරනවා ඇති. ඔය ගොඩාක් හොර වැඩ කරන ස්වාමීවරුන්ට නෝනව සැකයි. හොර වැඩ කරන බිරිඳවරුන්ට මහත්යව සැකයි. ඒගොල්ලෝ හිතන අපි වගේම ඇති. මම මේ ඇස් වහනවා වගේ මන්නෝල් සූත්‍ර දානවා වගේ මෙයක් දානවා ඇති. කැත හිතක් තිබ්බොත් ඒ කැත හිතෙන් මුළු ලෝකෙම දකින්නේ කොහොමද? කැතට. හැබැයි හිත ලස්සන නම් පින්වත්නි ඒ ලස්සන හිතෙන් අපි මුළු ලෝකෙම දකින්නේ ලස්සන. ධම්මපදයේ කියනවා නිරස්සන ගාථාව ගේ හොඳට වහලේ සෙවිලි කරලා නම් වැස්සට බය වෙන්න එපා. තෙමෙන්නේ. බය වෙන්න කිසිම කාරණයක් නැහැ. ගේ ඇතුළට වෙලා කොච්චර හෙන ගැහුවත් අකුණු ගැහුවත් අපිට ඉන්න පුළුවන් බය. හැබැයි වහලේ හරියට හෙවිලි කරලා නැත්තම් වහිද්දී අපිට සැනසීමක් නැහැ. අපි මොකද කරන්නේ? කුස්සියට දුවනවා, බාල්දි ගේනවා, ඇතිලි ගේනවා, බේසන් ගේනවා, තෙමෙන තැන්වල තියනවා. අපිට ඒ ගේ ඇතුලේ ඉන්න සැනසීමක් නැහැ. ඒ වගේ තමයි හදපු හිත හැමදාම ගේන්නේ සැනසෙලා. ඒ හිත හදපු අය පින්වත්නි ලෝකේ කවදාවත් කිසිම දෙයකින් සැලෙන්නේ නැහැ. හදපු හිතේ ස්වභාවය. ජපාන් සෙන් බෞද්ධ කතා කියන්නේ හිත ගැනම කතා කරපු විෂයක්. ඔයත් විවේක වේලාවල් වලට කියවන්න. සෙන් බෞද්ධ ආගමේ කතා බොහෝමයක් තියෙනවා රහතන් වහන්සේලාගේ හිත් දියුණුව ගැන කතා කරමු. තව කතාවක් තියෙනවා පින්වත්නි. එක ස්වාමීන් වහන්සේ නමක් පන්සලේ හිටියා. පන්සලේ ඉස්සරහ ගෙදර ඉන්න දරුවෝ හැමතිස්සෙම පන්සලට. පුංචි කෙල්ලයි කොල්ලයි පුංචි කාලේ ඉඳන් පන්සලේ. ආමුදුරු රස කැවිලි දෙනවා, ළමයි එක්ක සෙල්ලම් කරනවා, කතා කරනවා, හින උන් දෙන්න හැදුනේම පන්සලේ. කාලයක් යද්දී ළමයි ලොකු වුණා, තරුණ කෙල්ල හදිසියෙම ගැප් ගත්තා. අම්මයි තාත්තයි කෙල්ලගේ කෙස්වල්ලෙන් අල්ලගෙන කවුද උඹට මේ අපරාධ කරේ කියලා ඇහුවා. කෙල්ල කල්පනා කළා දැන් ඉතින් බේරෙන්න බෑ මුන් දෙන්න මාව ගහලා මරයි. ආමුදුරු අම්මගේ තාත්තගේ හොඳම යාළුවනේ. එසා හාමුදුරම මාට්ටු කරොත් මට බේරෙන්න පුළුවන් කියලා කෙල්ල කිව්වා මට මේ අපරාධ කරේ පන්සලේ ලොකු හාමුදුරුවෝ කියලා. අම්මයි තාත්තයි ඇවිල්ලා හාමුදුරන්ට කිව්වා උඹ මහා සිල්වතා ගුණවතාගේ ලෝකෙට පෙන්වන්නට පේනවා නේද කරලා තියෙන අපරාධ. අද ඉඳන් අපි මේ පන්සල දිහා හැක්කත් අරලා බලන්නේ. උඹේ ළමයා උඹටම ගෙනත් දෙනවා උඹම හදාගන්න. හාමුදුරුවෝ ඒ වෙලාවේදී කලබලයක් නෑ ඉඳගෙන හිටපු පුටුවේ ඉඳලා තට්ටේ අත ගාලා ඇහුවා ඒකත් එහෙමද කියලා. උන්වහන්සේ බලන්න ඇති මේ මොකද්ද මේ කියලා.
ඒකත් එහෙම දැව්වා. අරුන් දෙන්න බැනලා ගියා. මාස 9කට පස්සේ දරුවා ඉපදුනා. රෙදි කඩ කොත්තලා ගෙනල්ලා තිබ්බ පන්සලේ පඩියේ. කියලා කිව්වා උඹේ කුණ උඹ ගාවම තියාගනින් අපිට එපා. දරුවා උඹේනේ උඹම හදාපන්. ආයි අපේ ගේ දිහා ඇහැක්වත් අරලා බලන්න එපා. හාමුදුරුවෝ ඒ වෙලේ තට්ටේ අත ගාලා ඇහුවලු ඒකත් එහෙමද කියලා. ඔන්දෙන්න ගියාට පස්සේ අර කිරි කැටි බිරිඳව වඩා ගත්තා. උන්වහන්සේ පිළිබඳව ජපානයේ දන්නෝ ඇතිනේ දැකලා ඇතිනේ අර මල්ලක් තියෙනවා පිටේල ඕකේ දාගෙන ළමයාව යන තන අරගෙන යනවා පිටි කිරි ගෙනල්ලා පොවනවා කැතකුණු අත ගන්නවා උරතල් කරනවා නලෝ කාටවත් දෝෂාරෝපණයක් නැහැ. උන්වහන්සේගේ පාඩුවේ පන්සලේ වැඩ ටිකක් කරගෙන අවුරුදු 4ක් මේ ළමයා පෝෂණය කරා. හිතන්නත් පුළුවන්. අවුරුදු 4ක්. අවුරුදු 4ක් කියලා කියන්නේ ළමයාගේ බහ තෝරන වයස. දැන් පොඩි එකා හුරතලේට හිට දුවනවා මෙහෙට දුවනවා හූ තියනවා සෙල්ලම් හිටපු ගමන් පන්සලේ ගේට්ටුව ළඟට ගිහිල්ලා ඉස්සරහ ගෙදර උන්ටත් ඇද කරනවා කෑ ගහනවා හූ තිය. ඒ ගෙදර ඉන්නේ අම්මනේ. බලන් ඉඳලා බැරිම තැන මේ පුංචි කොළු පොඩ්ඩව දකිද්දී ඉවස ගන්න බැරි වෙලා අම්මයි තාත්තයි ළඟට ගිහින් කිව්වා මට සමා වෙන්න. ඇයි? අවුරුදු 4කට කලින් මං කළේ අපරාධයක්. එදා උඹලා මාව ගහලා මරයි කියන බයටයි මං හාමුදුරුවෝ වහු කරේ. මේ දරුවගේ තාත්තා හාමුදුරුවෝ නෙවෙයි මේ පාරේ මාළු විකුණන්න ආපු එක. ඒසා වඳින්නම් මගේ දරුවා මට ගෙනත් දීපන් කිව්වා. අම්මගේ තාත්තගේ ඉහමුල රත් වුණා. පන්සලට දුවගෙන ඇවිල්ලා හාමුදුරුවෝ ළඟ වැඳ වැටිලා කකුල් දෙක අල්ලගෙන කිව්වා අනේ අපි කරේ අපරාධයක්. දරුවා ඔබ වහන්සේගෙන් නෙමෙයිලු අපේ කී අදයි කිව්වේ. ඒසා අපිට සමා වෙන්න හාමුදුරනේ අපි දරුවා අරගෙන යන්න. අර හාමුදුරුවෝ ඒ වෙලේ තට්ටේ අත ගාලා ඇහුවලු ඒකත් එහෙමද කියලා. පස්සෙලු දන්නේ මේ රහතන් වහන්සේ නමක් කියලා. ඉතින් ඔයත් හිතන්නකෝ රහතන් වහන්සේ නමකට දීපු පීඩාව උන් අවුරුදු 4ක් තිස්සේ සසර කවදා ගෙවලා ඉවර කරන්නද? හැබැයි රහතන් වහන්සේගේ කිසිම සද්දයක් බද්දයක් නැහැ. සේලෝ යථා ඒක ගනෝ වාතේන න සමීරති. මහා කළුගල් පර්වත මේ පොඩි හුලඟකට පෙරලන්න බෑ ඒවා හැමමයි. කාලයක් යද්දි මිනිසුන්ට තේරෙනවා නේ අපි බොරුවට මේ කලබල වුනේ. අපි බොරුවට මේ උතුමන් වහන්සේලාගේ ජීවිතවල ගුණ නොදැන කතා බහ කරන්න ගියේ. නිසා මේ ලෝකේ හරි පුදුම එකක් බුදුහාමුදුරු කියන කවුරුත් හදන්න එපා. තමන් හැදෙන්න උත්සාහ කරන්න. ඇයි ඒ තමන් හැදෙන්නේ? පින්වතුනි අපි ලෝකයේ කිව්වහම ගොඩක් වෙලාවට අල්ලගෙන ඉන්නේ මේ බාහිරව පේන ටික. බුදුරු මේක නෙමෙයි ලෝකය කියන්නේ. මම ඔය ඇත්තන්ගෙන් අහුවා ලෝකය කියන්නේ මොකක්ද කියලා. ගොඩ දෙනෙක් කියන ආන්දරේ ලෝකය කියන්නේ අර ලෝක බෝලේ. ඉස්කෝලවල තියනවා නේද මේ පුංචි උත් දැකලා තියෙනවා කොළ පාටයි නිල් පාටයි බෝලයක්. ටීචර්ලා එහෙම ගත්ත මෙන්න ළමයි ආදර්ශ බෝලේ. ඕකනේ ගොඩක් උන් ලෝකය කියලා කියන්නේ. බුදුහාඳුරෝ කියනවා ලෝකය කියන්නේ ඕක නෙමෙයි බබයක් පමණ වෙච්ච ශරීරය. මේක අවබෝධ කරගත්තොත් තමයි නිවන් යන්න පුළුවන්. ලෝකේ දුක අඳුරගෙන ලෝක දුකින් එතර වෙන්න බණ කියපු කෙනා කවුද? බුදුරජාණන් වහන්සේ. ඒ නිසා ලෝකයේ තේරුම් ගන්නවා කියන්නේ Taman තේරුම් ගැනීම. අපිට කවුරුත් හදන්න බෑ. අඩුම ගානේ පින්වත්නි අපිට අපේ අම්මා හදන්න පුළුවන්ද? බෑ. තාත්තා හදන්න පුළුවන්ද? බෑ. ස්වාමියා බිරිඳ බෑ. දරුවවත් හදන්න බෑ. ගොඩක් අය කියනවා ඉතින් අපේ දරුවෝ අපිට ඕනේ කොහේ හදන්නද? දරුවෝ කියලා කියන්නේ සතර මහා ධාතුන්ගෙන් හැදිච්ච කර්මානුරූපීව පහළ වෙච්ච සසරේ ආපු විඥානයක් මුල් බැසගෙන නිර්මාණය වෙච්ච තවත් ස්කන්ධ ධාතු ස්වභාවයක්. කොහේ හදන්නද? එනිසා අපි අපිව තේරුම් අරගෙන සසරින් එතර වෙන්න බලනවා නිසා අප්‍රමාදී වෙන්න බලනවා නිසා එතනින් එහාට පිළිබඳව අපිට ලෝකේ අල්ලන්න කවදාවත් බෑ. බුදුහාඳුරෝ දේශනා කරන හොඳම දේ චිත්තස්ස දමතු සාදු. මේ හිත දමනය කර කොහොම හිතද? හිතේ ස්වභාවය මොකක්ද? වහා පෙරලෙනවා. ඊළඟට ඇති වෙනව නැති වෙනවා. කාම අරමුණක් දැක්කහම ඒ කරමුණ කාම අරමුණ ඔස්සේ දිගින් දිගටම හිත පීඩා වෙනවා. අවසාන තප්පරයට ඇවිල්ලා සමහර වෙලාවට අපිට කාම අරමුණු වලින් මිදෙන්න ඔළුවට එන්නේ නැහැ. දැන් ඔය ඇත්ත දන්නවද? සමහර සිතුවිලි
පව් කරනවා කියන මිනිස්සු හිතා ඉන්නනේ ලොකු ලොකු ඒවා කියලා. කායෙන් කරන්න ඕනේ නැහැ, වචන පිට කරන්න ඕනේ නැහැ. සිතුවිලි වලටත් පුළුවන් මිනිසුන්ව අපාය ගෙනියන්න. සිතුවිලි වලටත් පුළුවන් මිනිසුන්ගේ නිවන් මඟ වහන්න. එක සිතුවිල්ලකට පුළුවන් මිනිස්සුන්ගේ බුද්ධිය මොට කරන්න. එහෙම සිතුවිල්ලක් දෙකක් කියන්න පුළුවන්. පළවෙනි එක කාම විතර. ඔය කාම සිතුවිලි හිතට ආපුවම මිනිස්සු පිළිබඳව ඒ කාම අරමුණු වල මිදලා මැරිලා යනවා. අන්තිම මොහොතේවත් ඒවෙන් අත මිදෙන්න තේරෙන්නේ නැහැ. ගිනි දැල්ලකට ලං වෙනවා පළඟැටියෝ. දැකලා තියෙනවා. ඇයි ලං වෙන්නේ? අර ගින්දර දිලිසෙද්දි ඉතින් ඒ පාටට හරි ආසයි. රස්නෙට ආසයි. පළඟැටියෝ ටික මෙරුව ටික ළඟ නටන ආස්වාදේ. උන් දන්නෙත් නෑ උන් ඒ ගින්දරටම පිච්චිලා මැරිලා යනවා. ආදීනවේ සිහිපත් කරා නම් උන්ට තිබ්බනේ ගිනි ගොඩෙන් ඈත් වෙලා යන්න. ගියේ නෑ. ආස්වාදයේ තුලම මිනිසුන්ටත් වෙන්නේ ওই ටික. බුදුහාඳුරෝ තරම් උපමා වලින් ලස්සනට බණ කියපු ශාස්ත්‍රවරයෙක් ලෝකේ කොහෙවත් නැහැ. උන්වහන්සේ කියන උකුස්සා මස් කුට්ටියක් අරන් අහසේ යද්දි මහණෙනි අනිත් උකුස්සෝ ගිජුලිහිනියෝ රාජාවලියෝ ඔක්කොම උගේ කටේ තියෙන මස් කුට්ටිය ගන්න කොටනවා උන්ට. උකුස්සා දක්ෂ නම් මොකද කරන්නේ? ආදීනවේ දැක දැක මේක අතාරින්නේ නැතුව ගියොත් මට එක්ක මැරෙන්න වෙයි, මරණාසන්න දුකකටපත් වෙන්න වෙයි. මං කල යුත්තේ මොකද? නිස්සරණේ අතහැරිය. ඌ මස්කුට්ටිය අතෑරියොත් ඊළඟට උකුස්සෝ ටික දුවන්නේ අර මස්කුට්ටිය පස්සෙන් මිසක් උගේ පස්සෙන් නෙවෙයි. ඌ බේරුණා. හැබැයි උකුස්සා තියෙන පෙරේතකමට බඩජාරිකමට මස්කුට්ටිය අතාරින්නේ නැහැ. ඒ නිසාම උගේ මරණය අවසාන මොහොත උදා. අපිත් එහෙම ආදීනවේ දැක ඒවෙන් නිදහස් වෙන්න කල්පනා කරන්නේ. මම ඔයත්තන්ට කතාවක් කියන්නම් බුදුහාඳුරන්ගේ කාලේ වෙච්ච වැඩක්. කෙල්ලෙකුයි කොල්ලෙකුයි කසාද බැඳලා. කසාද බැඳලා ටික දවසක් යද්දි ගෙදර ප්‍රශ්න කොල්ලා ඉතින් හවසට එනවා පන්සල්. එහෙම තමයි ගොඩක් අයට ওই කාලයක් ගියාමයි තේරෙන්නේ මොන වදයක්ද මේ කියලා. කොල්ලා පන්සල් ආවා. බුදුහාඳුරන්ගේ මනහපම හිතුණා. අනේ මහාන වුණා නම් හොඳයි කියලා. එපාර නෝනාගේ ගිහින් ඇහුවා මම මහාන වෙන්නේ. අනේ හොඳයි ඵලයන් කිව්වා. කොල්ලා ඇවිල්ලා මහාන මහාන වෙලා ටික දවසක් ඉඳිද්දි පන්සලේ පෙම්වන්නේ දැන් කොල්ලා හරි ලස්සනයි. ඒ සතුටින්නේ බලන්නකො හාමුදුරුවෝගේ තියෙන ලස්සන නහරවැල්ලට කොටු මතු වෙලා නැහැ. මසින් ඇසුණු පිළිපුන් ශරීර රන් කඳන් වගේ බබලනවා. ඇයි සතුටින්නේ? මිනිස්සු සතුටින් ඉඳිද්දි මේ මොලේ තියෙන පිටුටරි ග්‍රන්ථි වලින් නිපදවන්නේ හොඳ හෝමෝන්. එතකොට මිනිස්සු සතුටි. මේ තරුණයාත් දැන් මහාන වුණාට පස්සේ වෙලාවට වතුර ටික නානවා, වෙලාවට දාන ටික වලදනවා. හිත හරි සතුටුයි. ආන්දරුන්ගේ ඔළුව කන්න කවුරුත් නැහැ. දැන් මම දැකලා තියෙනවා සමහර කොල්ලෝ හොඳට ඉන්නවා කසාද බඳින්න. බැඳලා මාස 6-7ක්දී උන්ගේ ඔළුවේ කෙසුත් නැහැ. තට්ටේ පෑදිලා. ගෑනු කෙස් ටිකක් දලුවා. මේ ජීවිතේ ගිනි ගොඩක් වගේ ප්‍රශ්න ගොඩක් නැද්දී. මෙයාට දැන් ප්‍රශ්න නැහැ. හරි සතුටින් ඉන්නේ. නෝනා කාලයකට පස්සේ පන්සල් ඇවිල්ලා දැක්ක මහත්තයාව. එයා දැන් මහාන වෙලා ඉන්නේ. නෝනා කල්පනා කරනවා මේක කැස්වටුවා වගේ හිටියේ දැන් ජම්බෝල ගෙඩිය වගේ වෙලා. ඕ නෝනට මත උනා කාමසිත. මහත්තයා වටේ කරකැවිලා කියන ඒ යා යම්කෝ ගෙදර කියලා. ආම්ද්‍රෝග මේ පිස්සු කතා කරා. එහෙම බලපුවම දැන් හොඳයි නේද සාසනේ. ඉස්සර බලන්නකො තිබ්බ ප්‍රශ්න. යම්කෝ ගෙදර කිව්වා. මහත්තයා කිව්වා එහෙම යන්න බෑ. බුදුහාමුදුරගෙන් අහලම යමන් කිව්වා. ඒ පාර බෙමන්නේ බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා නෝනා කිව්වා මගේ මහත්තයානේ බුදුහාමුදුරනේ සිවුරු අරවලා දෙන්න කිව්වා ගෙදර එක්කයි යන්න. බුදුහාමුදුරුවෝ ඇහුවා මේකම සසරෙදි තපායට දාලා ආයිත් දාන්නද හදන්නේ අපායට. ගෑනු කෙනා ඇහුවා මොකක්ද ඒ කතාවේ තේරුම? ඒකේ තේරුම කියන්නම් ඔහොම ඉඳ ගන්න කිව්වා. දැන් බුදුහාමුදුරුවෝ ඉඳගෙන කිව්වා අතීත කතාවක්. මොකක්ද? පෙර භවයේ තුඹලා දෙන්න පෙම්වතුන් වෙලා හිටියා කෙල්ලයි කොල්ලයි. ඒ කාලේ නගරයේ සැනකෙලියක් තිබ්බා. කෙල්ල ඇවිල්ලා කොල්ලට කියනවලු "ඒ මටත් ආසයි සැනකෙලියට." ඉතින් යම්කෝ. එහෙම නිකන් යන්න බෑ. අඳින්නවත් මොකුත් නැහැ. මට ආසයි රතු පාට වස්ත්‍රයක් ඇඳලා කුසුම්බ මල් වලින් කරපු මල් මාලයක් බෙල්ලේ දාගෙන ඔයාගේ අතින් අල්ලගෙන ඔයාට තුරුල් වෙලා යන්න. ගෑනුගේ ආසාවල් බලන්න. කොල්ලා කියනවා ඉතින් රතු පාට ගවුමක් අරන් දෙන්න. අතිනුත් අල්ල ගන්න, ඔයාව තුරුලුත් කරගන්න යමක්.
ගෑනු කෙනා අහනවා එතකොට කුසුම්බ මල්ම ඒක නම් බෑ. ඇයි බැරි? කුසුම්බ මල් තිබ්බේ කාලේ රජුරුවන්ගේ රාජකීය උයනේ විතරයි. ඕවා අපිට ගන්න බෑ, අපිට කඩන්න බෑ. ඕවා කඩන්න ගියොත් මරුන් කණ්ඩායි ඒක බෑ. කෙල්ල මොකද කරේ? අත ගසලා දාලා ගෝ කුසුම්බ මල් මාල්නේ නැත්තම් මට බෑ. කොල්ලා කිව්වා ඉතින් රත්තරනේ තේරුම් ගන්නකො කුසුම්බ මල් කඩන්න ගියෝ මං විනාසයිනේ මං ඉවරයි. ගෑනු ළඟ තියනවානේ පින්වත්නි මොනවද 64 මොනවාද ඕ තියෙන්නේ නේ? ගෑනු ළඟ තියෙනවා 64. මෙයත් ඒවෙන් එකක් දෙකක් පාවිච්චි කරා. මොකද අහක බලාගෙන කුටු කුටු ගගා කියමු වීර්යවන්ත පුරුෂයෙකුට අන්ධකාර රාත්‍රියක කරන්න බැරි දෙයක් තියනවාද ආදරය වෙන්නේ. මොකද්ද කිව්වේ? ඔබ මට ආදරේ නම් හොරකම් කරන්න කමන්නේ මට ගෙනත් දීපන් කුසුම්බ මල් මාල. එහෙම තමයි පින්වත්නි දැන් මගේ පන්සලට ඔය හවසට එනවා තරුණ ළමයි එක කොල්ලෙක් හිටියා මේ රැවුල එහෙම වවලා දිගට ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරුව. රැවුල මෙන් දෙපැත්තෙන් කරකෝ මං ඒකව හැමදාම දකිද්දි කියනවා අම්බෝ මං මේ ලබන අවුරුද්දේ ගජනායක නිලමේ කරනවා පෙරහැරේ කියලා. හරි ලස්සනයි. හොඳ ප්‍රෞඩත්වයක් තියෙන කොල්ලෙක්. මේ ළඟදී එනවා නෑබිලියක් මූණට දැම්මා වගේ ඔක්කොම කපලා. මම මොකද බං මේ භූතෙක් වගේ. නෑ අඳුරනේ යාළු වෙලා ඉන්න කෙල්ල කිව්වලු සම්බන්ධි දිගටම ගෙනියන්න ඕන නම් කපන්න කියලා. කැපුවලු. බලන්නකො මහා සිංහයන්ව ගෑනු නරි කරන හැටි. නේද? එහෙම තමයි කියන්නේ කො ආදරේ නම් කපාපන්. ඔබ මට ආදරේ නම් මෙහෙම කරාපන්. එහෙම තමයි රවට්ටන්නේ. මේකෙදිත් කිව්වා වීර්යවන්ත පුරුෂයෙකුට ආදරය වෙනුවෙන් අන්ධකාර රාත්‍රියක කරන්න බැරි දෙයක් තියෙනවා. මිනිහා හිතුවා කමන්නේ හොරකම් කරලා හරි ගෙනත් දෙනවා. ඒක පැන්න රාජකීය උද්‍යානයේට කැඩුවා කුසුම්බ මල් කඩ කඩ ඉඳිද්දී අහු වුණා රාජපුරුෂයාට. රජුරෝ ළඟට ගෙනාව. රජුරෝ කිව්වා හොරකම් කළා නම් උලත යන්න මට නඩුව හඳ වෙලාවක් නැහැ. උල තිබ්බා. ශරීරේ පුරාම එනගෙන උල ඇවිල්ලා ඉස්මුදුනේ මතු වුණා. මේක උල උඩ ඉන්නවා ඉස්මුදුනේ තුල මතු වෙලා. හැබැයි මැරිලා නැහැ. තාම පණ ටික තියෙනවා. කාක්කෙක් ඇවිල්ලා පින්වත්නි අර ඉස්මුදුනේ තියෙන උල උඩ වහලා මේ පල්ලෙහාට නැවිලා හොටෙන් අයින්ව ඇස් දෙකට මොකට ඇස් දෙක උගුල්ල ගන්න. කාක්කා හිතන්නේ මේ මලකුණක් කියලා. කාක්කා කොටනවා ඇස් දෙකට. මේක අර උඩේ ඇඹරෙනවා අත් දෙකත් ගැට ගහලා කකුල් දෙකත් ගැට ගහලා පණ තියනවා. රාජපුරුෂය අහනවා ඇද්ද උඹට? හොරකමට මෙලෝදි ලැබෙන දඩුවම් මෙහෙමනම් අපායේදී කොහොමද කියලා හිතාගනි. ඇද්ද උඹට? උඹට ඉවසන්න බෑනේ. මේ කාර පණ අදින ගමන් උලේ ඉඳගෙන කියනවා නෑ ආයිබෝවන්. උල ශරීරගත වෙද්දි නෙවෙයි මට වේදනාව. ඔලුකටු හිල් කරගෙන ඉස්මුදුනේ උල මතුවෙද්දිත් නෙමෙයි වේදනාව. කාක්කෝ යකඩ වගේ හොටවල් වලින් ඇස්වල ලොඳ උගුල්ලද්දිත් නෙමෙයි වේදනාව. එහෙනම් මට මගේ ගෑණි මතක් වෙද්දි ඉවසන්න බෑ කිව්වා. ඒකිව තුරුල් කරගෙන සැනකෙලියට යන්න බැරි වෙච්ච එකයි වේදනාව. මම මේ හිතන්නේ ඒ කියන්නේ කො රාජපුරුෂයෙකු වුවත් තොපි වගේ කාලකන්ණි මැරිලා යන එකමයි හොඳ කියලා. ඇයි? ඔලුකට කුඩු වෙලා. කාක්කෝ ඇස් උගුල්ලද්දි උන්ට අන්තිම මොහොතේ මතක් වෙන්නේ කාමේ. එහෙම මිනිස්සු නැද්ද පින්වත්? ඉන්නවා. මරණ මංචකයේදී අවසාන ආසාව කියනවා මිනිස්සුත් ළඟ වෙලා මොනවද ඕනේ කියන්නකො. ආස දෙයක් තියෙනවා නම් කිය. වටලප්පන් කිය මැරෙන්න. ඉතින් කැරකිලා එනවා උන් පෙරේතයෝ වෙලා වටලප්පන් කන්න. ඕකනේ ස්වභාවය. අන්තිම මොහොතේ නිස්සරණී කියලා එකක් නැහැ. හිත හදන වැඩ පිළිවෙලක් නැහැ. දැන් ඔයත් ප්‍රාර්ථනා කරන්නේ කොහොමද? මම මැරෙන වෙලාවට උඹලා ඔක්කොම මගේ ළඟ ඉඳපල්ලා. ලොකුකම් කියනෝනේ අම්මෝ අපේ අම්මා මැරෙද්දි නම් ඕස්ට්‍රේලියාවේ ඉන්න මල්ලිත් ආවා, නේපාලේ ඉන්න නංගිත් ආවා, සෝමාලියාවේ පුංචි අම්මත් ආවා, ඉතියෝපියාවේ බාප්පත් අපි ඔක්කොම වට කරගෙන හිටියේ. ඕන් එක එක්කවත් අපිට සැනසීම දෙනවද? දෙන්නේ නැහැ. මොනවද අහන්නේ? මොනවද අක්කේ කණ්ඩාස කියාපන් කියලා. අපි ඔක්කොම ඇවිල්ලා මේ වට කරගෙන ඉන්නේ මැරෙන්න එපා කියලා. තව සමහරු පින්වත්නි දීපල බෙදා ගන්න මරා ගන්නව ද්වේෂසි නේද? බලන්නකො මිනිස්සු මරණ මංචකයේදී කොච්චර අසරණ වෙනවද? මට ওই පුතෙක් 7 දවසේ බණකට ආරාධනා කරා. මං කිව්වා මං 7 දවසේ බණ වලට නම් එන්නේ නැහැ කියලා. යන්නේ නැත්නම් පින්වත්නි වෙන මොකටවත් නෙවෙයි. 7 දවසේ ඉතින් උන් බලන් ඉන්නේ අඬන්නේ. අපි ගිහිල්ලා සතිපට්ඨාන සූත්‍රයෙන් බණ කිව්වා, පටිච්චසමුප්පාද කිව්වා අඬන.
ඒසා ඒ ඇඳුම් බලන්න යන්න ඕනේ නිසා මං ඉතින් යන්නේ 7 දවස්. මං කියන්නේ 3 මාස උඹලගේ දුක ඉවරලා අඬලා ඉවරුනහම ගියාපන් කියලා. ඉතින් කොල්ලා කියනවා නෑ හාමුදුරුවෝ කොහොම හරි එන්නකො. මං ඊට පස්සේ බලලා දැන් මේක කියපු විදිහෙම අනුකම්පාවක් ඇති වුණා. මං කෝ එහෙනම් මං එන්න. මම දිනපොතේ ආරාධනාව ලියද්දි කොල්ලා කියනවා හාමුදුරුවනේ ද්වේෂය ගැන බණ කියන්න. මං කෝ 7 දවසට ද්වේෂය ගැලපෙන්නේ නෑ. 7 දවසට ගැලපෙන්නේ එක්ක අම්මා තාත්තගේ ගුණ මරණය ගැන නේද? പ്രേත ලෝක ගැන. ඕවනේ ගැල ද්වේෂයයි. කොල්ලා කියනවා මං හාමුදුරන්ට කතාවක් කියන්න. බණ කියද්දි මේක කියන්න මිනිස්සුන්ට දැනගන්න. මං මොකක්ද? අපේ ගෙදර මමයි නංගි අපේ තාත්තා හොඳ සල්ලිකාරයෙක්. අවසාන මොහොත වෙන්න කලින් තාත්තා දීපල සියල්ලක්ම බෙදුවා හරියට. ගෙවල් දොරවල් ඉඩ කඩම් රත්තරන් බඩු යාන වාහන බැංකු පොත්වල තිබ්බ ඔක්කොම සමානව බෙදුවා නංගිටයි මටයි. හැබැයි තාත්තගේ ව්‍යාපාරේ සම්පූර්ණයෙන්ම බාර දුන්නේ මට. ඒකට අපේ නංගි වෛර බැඳ නංගි කිව්වා ඒකෙනුත් භාගයක් දීපක් කියලා. හාමුදුරනේ තාත්තට ලොකු ආසාවක් තිබ්බා අපේ පරම්පරාවේ ව්‍යාපාරේ මගේ නමට කියන්නේ තාත්තගේ වාසගම ඇතුව ඒ පරම්පරාව පැවතගෙන යන. ඒ නිසායි තාත්තා මට ඒක සාධාරණයිනේ පින්වත්නි. ඔය දෙමව්පියෝ දරුවෝ හදන්නේ බලාපොරොත්තු පහක් ඇතිව මොනවද? පළවෙනි එක තමයි අපි නාකි වුණාම අපේ දරුවෝ අපිට කණ්ඩ දෙයි. දෙවෙනි එක අපිට බැරි කාලෙක අපේ කුදුමහත් කටයුතු සම්පාදනය කරයි. තුන්වෙනි එක අපේ කුල පරම්පරාව රැකගනී. තාත්තලාට තියෙන ආසාවක් පරම්පරාව ගෙනියන්න ඉස්සරහට. තාත්තගේ වාසගම ඉස්සරහට යනවට තාත්තා කැමති. ඕක තමයි තුන්වෙනි බලාපොරොත්තු. හතර අපි මහන්සියෙන් උපයපු දේවල් අපේ දරුවෝ රකී පිටේ කෙට්ට දෙන්න කැමති නෑ. බැරි වුණොත් තමයි බෑනට දෙන්නේ. පුතාම කොච්චර නරක එකෙක් වුණත් පුතාට දෙන්නනේ තාත්තලා ආස. ඒ නිසා අපි උපයපු දේවල් දරුවෝ රකී. අන්තිමේක අපි මැරුණට පස්සේ දරුවෝ අපිට පින් දහම් කරලා පින් දෙයි. ඉතින් තාත්තත් පුතාට දුන්න දේපල ටික දුවටත් සමානව දීලා ව්‍යාපාරේ දුන්නා. නංගි ඕකට පුළුවන් තරම් රණ්ඩු කරනවා. හැමදාම තාත්තා එක්ක රණ්ඩු. හාමුදුරනේ අපේ තාත්තා 50 දින වෙලාවේ නංගි ඇවිල්ලා තාත්තගේ මූණට එබිලා කියනවා උඹ මේ කරපු වැඩේට ಜಾතිත් මං උඹත් එක්ක හතුරුයි. මට උඹව මරාගෙන කන්න බෑ. හැබැයි උඹ වලලන තැන්වල මඤ්ඤොක්ක හිටෝලා අල බැස්සම මං ඒව කනවා. ඕන්න දුව ජාතක කරපු තාත්තට කියන කතා. ස්වාමීන් වහන්සේ අපේ තාත්තා අවසාන මොහොතේ ඔය වෛරයෙන්මයි මැරුණේ. දුව කියනවලු 50 දින තාත්තට තෝ මරන් කණ්ඩ තරම් වෛරයක්. හැබැයි තෝව කණ්ඩ බැරි නිසා තෝව වලලන තැන මඤ්ඤොක්ක හිටෝලා අල බැස්සම කනවා කියලා. එච්චරට දරුණු හිත් අපි මේ ජීවත් වෙන්නේ අද එවැනි යුගයක. අද මේ සමහර පෞකාරයෝ කියනවා බන එපාලු. පින්කම් එපාලු කටන පින්කම් මෝස්තර වැඩිලු. මේවා මොකවත් එපා. මේවත් නොකර හිටියොත් අපි කොහේ දීද කියලා ඔයත් හිතලා බලන්න. ඔය ගොඩාක් උන් අපෙන් අහනවා ඔච්චර බන කියලා මොකද උනේ කියලා. උන් අහන්න ඕනේ අනිත් පැත්තට මේ ටිකක් නොකියුවොත් අපි කොහේ දීද කියලා. තේරෙනවද? එසා දරුවන්ට පුංචි කාලේ ඉඳන් කියලා දෙන්න ධර්මයේ. දරුවන්ට ඉතිහාසය දෙන්න, සංස්කෘතිය දෙන්න, අපේකම දෙන්න. ඒවා නැතුව බිහි වෙන උන් හරි භයානකයි. දැන් ඔය ආණ්ඩුපත් කරගත්තාම උන් කිය ඉතිහාසෙත් එපා. ආගමත් එපා. සාහිත්‍යයත් එපා. සංස්කෘතියත් එපා. මන් දන්නේ උන්ට මොනවද ඕනේ කියලා. හරි ගැටලුවක්. මතක තියාගන්න සිංහලයට තියෙන එකම රට ශ්‍රී ලංකාව. ශ්‍රී ලංකාව කියලා රටක් රැකුණොත් සිංහල කියලා ජාතියක් රැකෙයි. සිංහල කියලා ජාතියක් රැකුණොත් බෞද්ධ කියලා ආගමක් රැකෙයි. බෞද්ධ කියන ආගම තියෙන්න සිංහල කියලා ජාතියක් ඉන්න ඕනේ. සිංහල කියලා ජාතියක් රැකෙන්න ශ්‍රී ලංකාව කියලා රටක් තියෙන්න ඕනේ. ඒකයි මේ හාමුදුරුවෝ රට, ජාතිය, ආගම කියන තුනම ගැන කතා කරන්නේ. එහෙම නැතුව හාමුදුරුවෝටත් තිබ්බ පන්සලේ තියෙන වැඩ ටික කරගෙන සද්ද නැතුව ඉන්න. මිනිස්සු අපෙන් අහන ඔය හාල්ලට තියෙන පුදුමාමාරුවක් නේ. පින්කම් කරගෙන හිටියා නම් ඉවරනේ මොකටද රට වෙනුවෙන් කෑ ගහන්නේ රටේ ප්‍රශ්න වලට. අපි කෑ නොගහ හිටියා නම් සිංහල බෞද්ධයෝ මැරිච්ච තැන්වල ගසුත් පැලවෙලා මෙලහකට. තාමත් මේ රටේ මේ බෞද්ධ උරුමේ රැකිලා තියෙන්නේ හාමුදුරුවෝ ටික නිසා. අර මර්සලින් ජයකොඩි කියලා කතෝලික පූජකයෙක් හිටියා අහලා ඇතිනේ. එතුමා මැරෙන්න කලින් දිනපොතේ ලිව්වනේ ලස්සන කවියක් බෞද්ධයන්ට තේරුම් ගන්න බැරි ඇත්ත. මර්සලින් ජයකොඩි කතෝලික පූජකයා තේරුම් ගත්තා. මොකද ඇත්තක් ඇති හැටියට කිව යුත්තේ
සිවුරෙහි හෙළයේ අනුපන ඇත්තේ. සිවුරයි පනදී රට රැකගත්තේ අදත් නහින්නේ මේ රට මත්තේ. ඔන්න එයා කියන සිවුරෙහි හෙළයේ අනුපන ඇත්තේ. සිවුරයි පනදී රට රැකගත්තේ අදත් නහින්නේ මේ රට මත්තේ. එනිසා හොඳට මතක තියාගන්න. අපේ ජීවිතවල අපි පින්වත්නි මේ අධ්‍යාසයෙන් ඉන්න ඕනේ. ඒ නිසා මරණ මංචකයේදී ඔය ගොඩාක් අය අපිට රාග සිද්ධ වෙනවා, දේශ සිද්ධ වෙනවා, මෝහ සිද්ධ වෙනවා. ඔක්කොම හරි භයානකයි. ඔයත් නම් මැරෙන වෙලාවට ඌව ප්‍රාර්ථනා කරන්න එපා. මැරෙන වෙලාවට මොනවද හිතන්න ඕනේ? අනේ මට බුදු ගුණම හිතේවා. දහම් ගුණම හිතේවා. සංඝ ගුණ කරපු පින්කම් මතක් වේවා. මගේ හිත සමාහිත වේවා. සමාධිය වඩා ගන්න මට උපකාර වේ. ඕවා තමයි හිතෙන්නේ. මං ඊයේ පෙරේද ඔය ලස්සන සින්දුවක් ඇහුවා. ඇත්තටම ඒක කියන ගායකයා කවුද කියලාවත් දන්නේ නැහැ. නමුත් මං සින්දුව අහන වෙලේ හිතුවා මගේ හිතේ තියෙන දේවල්ම නෙමේ කොල්ලා කියන්නේ කියලා. අලුත් පරම්පරාවේ ගායකයෝ අතර හොඳ සින්දු කියන අයත් ඉන්නවා. බහූත කියන උන් වැඩි. හොඳ සින්දු කියන අයත් ඉන්නවා. මොකද්ද සින්දු? බුදු ගුණ පදයක් සවන වැකේවා. බුදු ගුණ පමණක් සිතට නැගේවා. අවසන් මොහොතේ මගේ ඇස පිය වෙන මොහොතේ බුදු හිමි රුව මට මැවි පෙනේවා. ඔච්චරම නෙවෙන්න ඕනේ. ඒ රූපේ පෙවුනා කියලා අපේ හිත එහෙට මෙහෙට දුවන්නේ නැහැ. ඒ ಗುಣ හිතුණා කියලා අපි අපාය යන්නේ නැහැ. ඒසා යමෙක් බුදුන් සරණ ගියා නම් නැතේ ගමිසන්ති අපායන් අපායට යන්නෙම නැහැ. පාය මානුසං දේහම් මනුෂ්‍ය ශරීරය අතරින්දී දේව කායම් පරිපූර්ණේ සම්ති දෙව් කයක් දරනවා මයි හදන්න හිත. හැදුවොත් හිත චිත්තං දන්තං සුඛවහං දමනය කළ හිත ගේන්නේ සැපයක්මයි. උපාසකම්මල බෝධි පූජා තියෙනවනේ. ඉස්සර නම් මේ අම්මලා හරි හරියට කවි කිව්වා. දැන් කියන්නේ දැන් බෝධි පූජා short and sweet නේද? මමත් පුංචි කාලේ හැම සෙනසුරාදාම වරාගොඩ බෝධියට ආවා. අපේ අම්මා හැමදාම ඇදගෙන. අපි ඇවිල්ලා ওই බෝධින්හන්සේ වටේ ওই බෝධි මළුවේ මම හිටපු නැති තැනක් නැහැ මං හිතන වෙලේ. හැමතැනම ඉඳගෙන කවි කිව්වා. අපි කොච්චර ලස්සන කවි ඒ කාලේ කිව්වා. දැන් ඇහෙන්නේ නැහැ. දැන් මමත් අපේ පන්සලේ මිනිස්සු පූජා තියද්දි වටේ ඉති රවුමක් යනවා එක කවියක් ඇහෙන්නේ. රන්වන් පාටින් දලුලන බෝධි ඕව ඇහෙන්නේ නැහැ. අරහම් බුදු ගුණෙන් මගේ ඉරුගේ අපල ඕව ඇහෙන්නේ නැහැ. අපි පුද දෙන මල් මිටි මිටි ගානේ ඒව ඇහෙන්නේ නැහැ. ඉස්සර මිනිස්සු කිව්වා තනුවා නම් තම සිත තනුවා මේ හදනවා නම් හදාපල්ලා සිත් වෙන මොනවා හැදුවත් වැඩක් නැහැ. හිතයි හදන්න. හිත හැදුවොත් සසර අපි දෙනු. මේ ගාථාව බුදුහාඳුරෝ දේශනා කරේ වටිනාම සිද්ධියක් මුල් කොටගෙන. හාමුදුරුවෝ 60 දෙනෙක් ගියා කැලෑවට භාවනා කරන්න. යන අතරමඟ ගමක නතර වුණා. ඒ ගමේ හිටපු නායකයාගේ නම මාතික. මාතිකගේ අම්මා මාතික මාතා. මාතික මාතා කිව්වා හාමුදුරනේ කැලේට යන්න එපා. අපේ ගම ළඟම ඔබ වහන්සේලා නතර වෙන්න අපි දාන ටික දෙන්න. හාමුදුරුවෝත් කල්පනා කළා ප්‍රත්‍යපහසුකම් තියෙනවානේ. නතර වුණා. දාන ටික ගෙනාව. හැබැයි හාමුදුරුවෝ දක්ෂයි. උන්වහන්සේලා කල්පනා කළා බුදුහාමුදුරන්ගෙන් කමටහන් අරගෙන කැලේට ආවේ කාලා බීලා නිදියන්න නෙවෙයි. එසා අපි රහත් වෙන්න ඕනේ. දන්වලදන වෙලාවේ හැර අනිත් හැම වෙලාවෙම අපි හුදකලාව තනි තනියෙන් භාවනා කරමු. ගෙඩියක් එල්ලුවා අර දන්ශාලාවල ගහන්නේ ගෙඩියක් එල්ලලා කිව්වා දාන ගෙනාවපම මේක සද්ද කරමු. හාමුදුරු කෙනෙක්ට කරදරයක් වුණොත් මේක සද්ද කරමු. එතකොට විතරක් එකතු වෙමු. නැත්තම් කැලේට වෙලා භාවනා කරමු. මාතික මාත දවසක් දානය හදන් ආවා කිසිම හැලහොල්මනක් නැහැ. උපස්ථායකයාගෙන් යව කෝ හාමුදුරුලා කැලේ කිව්වා. ඇයි එළියට එන්නේ හදිස්සියකට විතරයි කිව්වා. ඒ පාරකව මට මගේ ආර්යයන් වහන්සේලා දකින්න ඕනේ. ඔන්න ඔය gediya ගහන්න කිව්වා. ගැහුවා. හාමුදුරුවෝ 60 දෙනා 60 පැත්තකින් වහිනවා බිම. එතකොට මාතික මාතා බලනවා කොයිම තැනින්වත් දෙන්නෙක් එකට එන්නේ නැහැ. මාතික මාතාගේ හිතට ආවා මගේ දරුවෝ ටික රණ්ඩු වෙලාද කොහෙද? තරහ වෙලාද කොහෙද? කිව්වා පුතේ ඇයි මොකද්ද ප්‍රශ්නේ උඹලා තරහ වෙලාද? ඒ පාර කිව්වා නෑ නෑ මෑණියනි අපි මහානකම් කරනවා. මොකද්ද මහානකම්? එතකොට කිව්වා අපි අපේ හිත අල්ලන්න යන්නේ. දත්තින් සාකාරයේ සීපත් කරනවා ශරීරයේ පිළිකුල සීපත් කරනවා. අපි හැමදේම අපේ ප්‍රත්‍යවේක්ෂාව තුළ මහණුනේ ඇයි කියන කාරණා සීපත් කරනවා.
සීලය පිරිසිදු කරනවා, සීලය රැකගන්න උත්සාහ කරනවා. ඕක තමයි මහානකම කිව්වේ. මාතික මාතා ඇහුවා "ඔව් අපිට කරන්න බැරිද?" "පුළුවන්" කිව්වා. මහානකම් කරන්න මහාන වෙන්න ඕනේ නෑ මාතික මාතාවනේ. මහානකම් කරන්න මහාන වෙන්න ඕනේ නෑ කිව්වා. ගිහි ජීවිතයේ ඉඳගෙනම සීලය තුල ස්ථාවර වෙන්න කිව්වා. මේ හිතුවක්කාර හිත, දඩබ්බර හිත, මුරණ්ඩු හිත අල්ලලා බැඳ ගන්න කිව්වා. හැම මොහොතකම කයේ තියෙන කොටස් 32 කෑලි 32 සිහිපත් කර කර මේකේ පිළිකුල දකින්න කිව්වා. අනේ පුතේ පුළුවන්. කමටහන් දෙනවද මට? දෙන්නම් කිව්වා. මාතික මාතා ගෙදර ගියා. එදා ඉඳන් භාවනා කරා මාතික මාතා. මොකද උනේ? එයා අනාගාමී ඵලයටපත් වුණා. අනාගාමී ඵලයටපත් උනේ පින්වත්නි දිබ්බ චක්කු දිබ්බ සෝත ඥානත් එක්ක. මේ මාතික මාතට දැන් පුළුවන් අනුන්ගේ සිත් කියවන්න. බැලුවාර හාමුදුරුවරු මොනවද ලබලා තියෙන අධික? කිසිම හාමුදුරු කෙනෙක් කිසිම මාර්ගඵලයකටපත් වෙලා නැහැ. මාතික මාතා අනාගාමී වෙලා. එතකොට බැලුවා හාමුදුරුවරු විදර්ශනා මාත්‍රයකටවත් ආවේ නැත්තේ ඇයි? පින නැද්ද? නෑ පින තියෙනවා. හැබැයි සප්පාය කරුණු නැද්ද කියලා ආයි බලන්න. මොනවද සප්පායක? ඔය හාමුදුරුවන්ට නිවන් මඟ වැඩෙන්න නම් කරුණු 4ක් තියෙන්න ඕනේ. පළවෙනි එක සේනාසන සප්පාය. ඉන්න සේනාසනේ හාමුදුරුවන්ට සැනසීමෙන් ඉන්න බැරි නම් නිවන් මඟ වැටෙන්නේ නැහැ. හැමදෑම හොර හතුරන්ගෙන් කරදරයි නම්, සත්තුන්ගෙන් කරදරයි නම්, හාමුදුරුව වැස්සට තෙමෙනවා නම්, අවුවට වේලෙනවා නම් නිවන් මඟ වැටෙන්නේ නැහැ. සේනාසන සප්පාය. ඊළඟ ඍතු සප්පාය. ඉන්න ප්‍රදේශයේ දේශගුණේ හාමුදුරුවන්ට ගැලපෙන්නේ නැත්නම් හැමදෑම පීනසේ නම්, හැමදෑම එම්බිරිස්සාව නම්, හැමදාම හාමුදුරුවන්ට ලෙඩ නම් දේශගුණෙත් ගැලපෙන්නේ. ඒකට කියනවා ඍතු සප්පාය. ඊළඟට හාමුදුරුවන්ට තියෙන්න ඕනේ ඉන්න තර පුද්ගල සප්පාය. ඒ කියන්නේ තමන් එක්ක එකට බවුම් වඩන හාමුදුරුවෝ අතර තියෙන්න ඕනේ ගැලපීමක්. එකිනෙකා නුරුස්සනවා නම්, එකිනෙකා වෛර කරනවා නම්, එකිනෙකා ගැටෙනවා නම් එතන නිවන් මඟ වැටෙන්නේ හැමෝම එකම අරමුණකට යන පිරිසක් වෙන්න ඕනේ. අන්තිම එක තමයි භෝජන සප්පාය. හාමුදුරන්ට තියෙන්න ඕනේ ආහාර පාන වල සප්පාය බව. මෙයා බැලුවා මොනවද මේ හතරෙන් අඩු? එකයි අඩු. හාමුදුරන්ට භෝජන සප්පාය නැහැ. මමත් පෞගිය දවස් ටිකේ කමටහන් වඩවන්න නිවන් දකින්න උත්සාහ කරා නිසා දානෙ ගෙනාවේ නෑ නෝ. උන්වහන්සේලාට දානෙ නෑ. ඒ නිසා උන්වහන්සේලාට නිවන් මඟ වැඩෙන්නේ නෑ. මොකද්ද මාතික මාතා කළේ? එදා ඉඳන් පින්වත්නි හාමුදුරුවන්ගේ හිත් බල උන්වහන්සේලා ආසාස දේවල් හදලා දෙනවා. ටික දවසක් යද්දි හාමුදුරුවන්ට දැන් භෝජන සප්පායත් හරි. දැන් ප්‍රශ්න නැහැ, කල්පනා කරන්න දේවල් නැහැ, බඩගින්න නැහැ, ඈනුම් යන්නේ නැහැ, හාමුදුරුවෝ කලන්තේ දාලා වැටෙන්නේ. උන්වහන්සේලා වීර්ය වැඩ විදසුන් වඩා රහත් වුණා. වස් කාලේ ඉවර වෙලා රහතන් වහන්සේලා 60 දෙනා මාතික මාතාවට කියනවා මාතික මාතාව අපි යනවා බුදුන් දකින්න. ස්වාමීනි බුදුන් දැක්කහම කියන්න මේ ගමේ මාතික මාතා කියලා අම්මා කෙනෙක් ඉන්නවා අපිට සෙනෙහසින් සැලකුවා කියලා. අනිවාර්යයෙන්ම අපි කියනවා. බුදුහාමුදුරුවෝ ළඟට ගිහිල්ලා කිව්වා ස්වාමීනි මෙහෙම අම්මා කෙනෙක් අපිට දරුවන්ට වගේ සැලකුවා මාතික මාතා. බුදුහාමුදුරුවෝ හැබැයි ස්වාමීනි ඇය හිත් බල අපිට දුන්නා දානේ හදලා. ඒ අනුසාරයෙන්ුයි අපි නිවන් මඟ වැඩුවේ. ඕක අහගෙන හිටියා පෘථග්ජන හාමුදුරු කෙනෙක්. ඒ හාමුදුරු කල්පනා කරනවා අපේ කියන පට්ටපල් බොරු ගෑනුන්ට පුළුවන් නෑ හාමුදුරුගේ හිත් බලන්න. මහා පට්ටපල් බොරු යන්න ඕනේ ඔය කියන ගෑනු කෙනා බලන්න කියලා. හාමුදුරුවෝ ගියා ගමට. එද්දි ටිකක් හවස් වුණා කුටියේ දොර අරගත්තා. කුටිය ඔක්කොම මකුළු දැල් බැඳිලා, දූවිල්ල බැඳිලා හාමුදුරුවෝ කල්පනා කරනවා ඔය කියන ගෑනු කෙනා හිත් දකිනවා නම් දැන් මට මේ කුටිය සුද්ධ කරන්න එකෙක් එවන්න. මාතික මාතා ඒ හිතත් දැකලා එව්වා මිනිහෙක් සුද්ධ කළා. හාමුදුරුවෝ හිතුවා නෑ මේ මිනිහා නිකන් එන්න ඇති. මගේ මේ හිත කියුවට අරය එව්වා කියලා නෑ. එයා නෙවෙයි මේ නිකන් එන්න ඇති. ඒ පාර හිතනවා දැන් මට තිබහයි වලඳන්න උක්ෂකුරු පානයක් එව්වොත් හොඳ. ආන් එවල. හාමුදුරුවෝ දැන් ටිකක් බය වුණා. රැය සැතපුණා. සැතපීලා පහුවෙන්ද උදේ කල්පනා කරනවා දැන් හොඳට බඩට බර ආහාරයක් ලැබුණොත් හොඳයි. ලැබුණා. හාමුදුරුවෝ දැනගත්ත අනිවාර්යයෙන්ම හිත කියවනවා. ඔය හිත කියවන ගෑනු කෙනා දැන් මට පේන්න આવොත් හොඳයි. දවල් වෙද්දි මාතික මාතා දානෙත් හදාගෙන ආවා. හාමුදුරුවෝ ඇහුවා ඔබතුමියට හිත කියවන්න පුළුවන්. ඇයි එහෙම හිතනවා? නෑ කියන්නකො ඔබතුමිය හිත කියවන. කවුරු හරි එහෙම කිව්වත් මාතික මාතා තමන්ගේ ಗುಣ කියන්නෙම නෑ.
එහෙමනේ සැබෑ ආර්යයන් වහන්සේලා පින්වත්නි අනිත් අය අතර ඉස්මතු වෙන්න තරගයක් නෑ. උන්වහන්සේලා කවදාවත් මතුවෙන්න උත්සාහ දරුවේ. ඒ පාර හාමුදුරුවෝ දැනගත්තා වැඩේ හරියන්නේ නැහැ. මේ විදියට හිත දකින්න ගියොත් මම මහා අමාරුවක වැටෙනවා. මොකෝ පෘථග්ජන අපිට හොඳ දේවලුත් හිතෙනවා නරක දේවලුත් හිතෙනවා. බැරි වෙලාවක හරි නරක දෙයක් හිතන වෙලාවක ඔය ගෑණි මගේ හිත දිහා බැලුවොත් වසලා අමාරයි. ආහඳුරුව කල්පනා කළා මෙතන ඉන්න සුදුසු තරම් නෙමෙයි පැනලා ගියා. පැනලා ගිහිල්ලා දැන් බුදුහාඳුරුව ඉන්න පන්සලේම එහෙට මෙහෙට යනවා. බුදුහාඳුරුව අඬ ගැව්වා මහන මෙහෙන්න. ඇයි දැන් ගියා නේද මාතික ගාමේ? අපෝ බුදුහාඳුරුව එහෙනම් ඉන්න බෑ. කොයි ගෑණි හිත බල ඒ දේවල් අදාළ විදියට කරනවා කිව්වා. බුදුහාඳුරුව කිව්වා යන්න ඕනේ. අනේ බෑ ස්වාමී. අපිට ඉතින් හොඳ දේවලුත් හිතෙනවා නරක දේවලුත් හිතෙනවා. ඔහොම වෙලාවක ඔය ගෑනු කෙනා මගේ නරක සිත දැක්කොත් හොරෙක් අල්ල ගන්නවා වගේ පොලිසියෙන් මාව අල්ලගන්න. ඒ නිසා මට බෑ. නෑ බුදුහාඳුරුව කිව්වා යන්න ඕනේ. හාමුදුරුවෝ ගියා. හරි පරිස්සමට පින්වත්නි දැන් සිතුවිලි එද්දි අර කියනවනේ සතිපට්ඨාන ආතාපි සම්පජානෝ සතිමා විනය ලෝකේ අභිජ්ජා දෝමනස හිතට සිතුවිලි එද්දිම කෙලස් තවන වීර්ය ඇතිව ඒ සිතුවිලි දිහා බලනවා නුවණ. නරක එකක් එන්න දෙන්නෙම නැහැ. එන්න හදද්දිම හාමුදුරුවෝ ඒ සිතුවිලි යටපත්. කොච්චර උත්සාහයක් වුණා. එහෙම උත්සාහ දරද්දී උන්වහන්සේටම නොදැනීම හිත සමාධිමත් වුණා. සමාධිමත් වෙච්ච හිතේ විදර්ශනා සංඥාව වැඩුණා. හාමුදුරුවෝ සියලු කෙලෙසුන් නසා රහත් වුණා. රහත් වෙච්ච හාමුදුරුවෝ කල්පනා කරනවා දෙයි හාමුදුරනේ බුදුන් සමීපේවත් ඉඳලා රහත් වෙන්න බැරි වෙච්ච මට මේ කාන්තාව කොච්චර උදව්වක්ද කළේ. ඇයි මේ කාන්තාව මොකද්ද සසරේ බැඳීම? බැලුව ආත්ම භාව ගණනාවක් පස්සට. එතන ඉඳන් 99 වෙනි ආත්ම භාවයේ තමන්ගෙම බිරිඳ වෙලා ඉපදිලා. හැබැයි බිරිඳ වෙලා ඉපදිලා හිටේ ඒ ආනුභාවයට දැන් මේ උදව් කළාට ඒ ආත්ම භාවයේ වෙනත් ස්වාමියෙක් එක්ක එකතු වෙලා තමන්ව මරන්නත් ප්ලෑන් එකක් හදනවා. හාමුදුරුවෝ දැන් ඒ සිද්ධිය හිතෙන් දැක ඉන්නවා. මාතික මාතා ඒ වෙලාවේදී දාහනේ ගෙනල්ලා හාමුදුරන්ගේ හිත දිහා බලනවා. දැක්ක දැන් හාමුදුරන්ට පේනවා මම පෙර සසරේ පෘථග්ජනව ඉන්න කාලේ කරපු වැරද්ද. එපාර මාතික මාතා ළඟට ඇවිල්ලා කියනවා ස්වාමීනි තව එහාට බලන්න 100 වෙනි ආත්මෙත් කියලා. හාමුදුරුවෝ බැලුවා බලපුවම අනේ ස්වාමියා නිසා ජීවිතෙත් පූජා කරලා 100 වෙනි ආත්ම බා. ඒ පාර හාමුදුරුවෝ කියනවා මාතික මාතාවනේ පුදුමයි. මේ හිත দমনය කරගන්න මේ හිත අල්ලගන්න මට කරපු උදව්ව මහ පුදුමයි. ඔන්න ඔය සිද්ධිය මුල් කොටගෙන තමයි බුදුහාමුදුරුවෝ දේශනා කළේ. දුන්නික් ගහස්ස ලහනෝ මේ හිත දුවනවා චපලයි මුරණ්ඩුයි. හැමතිස්සෙම ඇති වෙන නැති වෙන සිත. යත්ත කාම නිපාතිනෝ කාම අරමුණක් ලැබුණහම අර බල්ලට මස් කට්ටක් හම්බුණා වගේ. ලැබෙන දෙයක් නැහැ. හැබැයි බල්ලගේ වැඩේ මස් කට්ට තවදුරටත් හපහපා ඉන්නවා. ඒකෙන් අන්තිමට වෙන්නේ බඩ පිරෙන එක නෙමෙයි තව බඩගින්න වැඩි වෙන එක. මොකද ඒකේ මස් නැහැනේ කට්ට විතරයි. කාම අරමුණු වලත් ගිලෙන මිනිස්සු එහෙමයි. එතකොට බුදුහාමුදුරුවෝ කියනවා එහෙම හිත චිත්තස්ස දමතෝ සාදු දමනය කරන්න ඒක යහපත්. චිත්තං ධම්තං සුඛවහං දමනය කළ හිත සැපගෙනදී ලස්සන හිතෙන් ලෝකෙ දකින්න පුළුවන්. අද මිනිසුන්ගේ අඩුපාඩුමනේ පින්වත්නි දකින්න. කොච්චර හොඳ කළත් හොඳ දකින්නට වැඩිය නරකමයි දකින්න. ඒක මිනිස් ස්වභාවය. ලස්සන පින්කමක් කරලා ඉවරුණාට පස්සේ කියන ඕ පින්කම නම් හොඳයි හැබැයි ඉතින් මාළු බරිස් දුන්නේ වැඩක් නැහැ කියලා. අනිත් අය නම් ඒගොල්ලෝ ෆ්‍රයිඩ් රයිස් දුන්නා මේගොල්ලෝ මාළු බරිස් වැඩක්. එක්කෝ කෑම හොඳටම දෙනවා. ෆ්‍රයිඩ් රයිස් හදලා චිලි පේස්ට් හදලා චිකන් ඔක්කොම දුන්නට පස්සේ ලුණු නෑ බක් කිසි වැඩක්. අපි දකින්නෙම අඩුපාඩු. බුදුරජාණන් වහන්සේ කියන කවදාවත් මේ හිතේ ස්වභාවය තමයි පින්වත්නි හොඳ ගොඩක් තිබ්බට හොඳ ගොඩ දකින්න වැරදි වෙච්ච චුට්ට දකින්න. ඔය පන්සලක හාමුදුරු කෙනෙක් ගෝලයට දුන්නලු පන්සලක් බලා ගන්න. ගෝලයා පන්සල හැදුවලු හොඳට. නායකවරු අවුරුදු ගානකට පස්සේ කළු මං හෙට එනවා පන්සල බලන්න. ගෝලයා කල්පනා කරලු අනේ එකයි හදන්න බැරිුනේ මොකද්ද? ඉස්සරහ තාප්පේ. ගෝලයා දායකයන්ට අඬ ගැහුවලු එන්නකෝ තාප්පේ හදලා ඉවර කරමු අද. කවුරුත් ආවේ නැහැ. ගඩොල් 1000ක් ගෙන්නගෙන සිමෙන්ති අනාගෙන රැයලි වෙනකම් බැඳ තාප්පේ. කවුද? පොඩි හාමුදුරුවෝ.
පහුවෙන්ද නායකහරුවාව ඇවිත් එක්ක පන්සල වටේම ගියා. හරිම විශිෂ්ටයි පොඩි හාමුදුරුවෝ. බෝධි ප්‍රාකාර බැඳලා චෛත්‍ය හදලා බුදුගෙවල් හදලා ඔබ වහන්සේ නම් දක්ෂේ. අන්තිමට හාමුදුරුවව තාප්පෙල මේ තාප්පේ නම් ළඟදී හදලා තියෙන. ස්වාමීනි ඊයේ රෑ කවුද හැදුවේ මම? ඇයි මිනිස්සු උදව් කරේ නැද්ද? නෑ කවුරුත් ආවේ නෑ. ඔබ වහන්සේම දැහැද? ඕ හරි විශිෂ්ටයි නෝය කිව්වා. ඇවිත් ඒ අතරේ තාප්පේ දිගේ ගිහිල්ලා ඒ වුණාට ලොකු හාමුදුරනේ මෙතන ගලක් ඇද වෙලා කිව්වා. ලොකු හාමුදුරුවෝ ගාව තිබ්බා. හාමුදුරුවෝ ගාව තියෙනනේ දිග කුඩේ. ඉස්සර හාමුදුරුවෝ ගෙන්නේ දිග. දැන් මේ අලුත් හාමුදුරුවෝ මම දැකලා තියෙනවා පිරිවෙන් යද්දී අර ගාමන්ට් කෙල්ලෝ ගෙනියන්නේ බාග කුඩ. රූපතේ රාමස්ථාන කීකේ මෙහෙම වන ඒ වගේ නියන්නේ. අපිට තිබ්බ සාම්ප්‍රදායික කුඩයක් හාමුදුරුවෝට අර දිග කොපු කුඩේ. අදටත් හොඳ හැදිච්ච විනයානුකූල භික්ෂුන් වහන්සේලා ඔය දිග කොපු කුඩේගෙන උපාසකම්මලත් පූජා කරද්දී බාග කුඩ නෙවෙයි ගෑනු කුඩ එපා. භික්ෂුන් වහන්සේලාට පූජා කරන්න හොඳ කොපු කුඩේ. ඕක තමයි හාමුදුරන්ගේ උරුමය. මගේ නායක හාමුදුරුවෝ මට මහාන වෙච්ච අලුත කියන ශාසනවංශ පත්තරය අරපාරෙන් කියන. මං පාරට බහිද්දී සල්ලි ටිකක් තරම් නායක හරු කියන යකෝ හරකෙක් වගේ යන්න එපා අතවනවන කුඩේ ගනින් අතට. එතකොට මේවා වැනෙන්නේ නැහැ නේ මම සම්බරය. කොපු කුඩේ අතට දාගෙන බොහොම ලස්සනට සිවුර පොර එහෙමනේ ශ්‍රමණීක් බිහි වෙන්නේ හැදිච්චකම විනයානුකූලව. නායකහරුවන්ට කොහොම මෙතන ගලක් ඇද වෙලා කියලා නායකහරුවර කොහු කුඩේ අරගෙන ඇන්න ඇවිත්‍ය ගොළුවට එකක්. ඇනලා කිව්වා යකෝ 999ක් හරියට බැඳලා තියෙනවා. ඒක දැකපන්. ඇද වෙච්ච එක දකින්න නැතුව කියලා. අද පන්සල් වලත් එහෙමයි හාමුදුරුවෝ උදේ ඉඳන් රැය වෙනකන් දායකයෝ මැත්තේ. ගමේ ගෑනුන්ට ළමයි හම්බෙන්න ගියත් පිරිත් කියනවා. උන් පණ අදින්න ගියත් පිරිත් ටික කියනවා. උන්ගේ ගෙපල කපද්දිත් පිරිත් කියනවා. දානෙට බණට පිරිතට හත් වලාමෙට හැම දෙයකම රිංගන. කොයි වෙලේ දැන් මම ප්‍රේමානන්ද හාමුදුරුවෝ ගැන මම පුංචි කාලේ ඉඳන් රෑ 10ට ආවත් හාමුදුරුවෝ ළමයා සනීප නැහැ බාරයක් උන්වහන්සේ බෝධියට පඳුරකට ගහනවා. දේවාලයට ගිහිල්ලා බාරහාර මේ ගමේ කවුරුත් ආපුවම කියන්නේ නැහැ නේ බෑ කියලා. මල්ලියේ නංගියේ අක්කේ අයියේ කියන වැඩේ කරලා දෙන්න. ඒක තමයි සංඝයාගේ ස්වરૂපය. හැබැයි මිනිසුන්ට ඔය කරන ටික වැඩක් නැහැ. එකක් වැරදුනොත් ඔක්කොම ඉවරයි. ඒක තමයි මිනිසුන්ගේ තියෙන කැත ගතිය. බුදුහාඳුරු කියන ඒ කැත හිත දැක දැක හිත ලස්සන කරගන්න උත්සාහ කරා. ලස්සන හිතක් આવොත් ලෝකෙම දකින්නේ ලස්සනටයි. අපි සසරේ කර්මයේ දකිනවා, කර්මඵලයේ දකිනවා, හේතුඵල ස්වરૂපයේ දකිනවා. එතකොට අපි කල්පනා කරනවා නෑ අපිටත් වරදින්න පුළුවන්. අපේ ජීවිතවලත් අඩුපාඩු තියෙන අපි කරන්න ඕනේ අඩුපාඩු වැරදි හදාගෙන ඉදිරියට යනවා. චිත්තස්ස දමතෝස දමනය කරන්න හිත චිත්තං දන්තං සුඛාවහං දමනය කළ සිත සැපගෙනදී. ඒ හිතමයි ඔබව ලස්සන තැනකට ගෙන. මතක තියාගන්න මේ හිතම තමයි අපිව ඕනනම් රජෙක් කරන්නේ. මේ හිතම තමයි ඕනේ නම් අපිව රහතන් වහන්සේ නමක් බවට පත් කරන්නේ. මේ හිතම තමයි දවසක අපිව බුදු කරන්නේ. මේ හිතම තමයි ඕනේ නම් අපිව බල්ලෙක් කරලා පාරට ඇදලා දාන්නේ. ඒ නිසා ඔබ තීරණය කරන්න මොන වගේ හිතක්ද ඔබ හදාගන්නේ කියලා. ඒ හිතන දෙයට ගමන යන්න උත්සාහ කරන්න. එතකොට ජීවිතේ ලස්සන වෙයි. ඔයත්තන්ට මේ බණ සසර සැප පිණිසම උපනිශ්‍රේ වේවා කියලා ප්‍රාර්ථනා කරා. රැස් කරගත් සියලු පින් දෙවියන්ට අනුමෝදන් කරමු. අනුමෝදන් වේවා. බෝධින් වහන්සේට අධිග්‍රහිත මහානුභාව සම්පන්න දෙවියන් ප්‍රධාන කොටගෙන සියලු දෙනාටම මේ පින් අත් වේවා. බස්නාහිර පළාත කල්යාණ පුදබිම සුරකින්න ශ්‍රී විභීෂණ දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ මණියක්ක නාග දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ ප්‍රධාන සියලු දෙවියන්ට මේ පින් අනුමෝදන් වේවා. මේ පින් ඇසේවා දැනේවා පින් දැක සතුටු වේවා අනුමෝදන් සතුටු වේවා දුකින් අත මිදේවා සැප ලබා ගනීවා නුදුරු භවයක මහා නිවනින් සැනසෙත්වා කියන සාදු කියලා පිළිගන්නවා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාවකාති. දෙවනව කල්පනා කරන්ට රැස් කරගත් සියලු පින් අද දායකත්වයේ දරන ඇතන් නමින් මිය පරලොව ගිය යහපත් හාමි රත්නායක පියාණන් සුදසවතී රත්නායක මෑණියන්
ඒ වගේම සිරිමන් රත්නායක යන අයට මේ පින් අත් වේවා. මේ පවුල නමේ වර්ග පරම්පරාගතුන් මිය පරලොව ගිය සැමටත් ඔබ නමින් මිය පරලොව ගිය සියලු දෙනාටත් මේ පින් අත් වේවා. විශේෂයෙන්ම වරාගොඩ ශ්‍රී බෝධිරුක්කාරාමයේ වැඩ වාසය කළ ශ්‍රීමත් ඩී.බී. ජයතිලක මහාවිද්‍යාලයේ විශ්‍රාමලත් ආචාර්ය අපවත් වී වදාළ අපේ පිටපොළ මෙත්තානන්ද ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේට මේ පින් අත් වේවා. උන්වහන්සේ ප්‍රධාන කොටගෙන මේ සංඝ පරපුරේ අපවත් වී වදාළ සියලු ස්වාමීන්ද්‍රයන් වහන්සේලාට සතර පෙරුවේ දායක කාරකාදීන්ට මේ පින් ඇසේවා දෙනේවා. පින් දැක සතුටු වේවා, අනුමෝදන්ව සතුටු වේවා, දුකින් අත මිදේවා, සකල භාගනීවා. නොදුරු භවයකම අමා මහ නිවනින් සැනසෙත්වා කියලා සාදු කියලා පින්දේ. අවසාන වශයෙන් රැස් කරගත්තා වූ සියලුම කුසල සම්භාර ධර්මයෝ අද මේ පින්කමේ දායක මූලික කාරක භාවයට පත්වෙන පින්වත් විනීතා බණ්ඩාර මෙතිනිය, සුජාතා රත්නායක මෙතිනිය, සහන් රත්නායක පුතණුවන්, ලලනිකා රත්නායක, සමත් අරවින්ද, චමත් දුෂ්‍යන්ත, චතුන් රත්නායක යන දූදර මුණුකුරු මෙරිපෙරියන් සියලුම දෙනා මේ පින් හේතු වේවා, වාසනාව වේවා. ඒ පවුල්වල සියලුම දෙනාටත් අද බණ අහපු ආවගිය දැක බලා සතුටුන වචනයකින් උදව් උපකාර කරපු අත දුන්න හිත දුන්න හැම දෙනාට වරාගොඩ ශ්‍රී බෝධිරුක්කාරාමයේ ඇතුළු සිව් මහා විහාරයන්ගේ ආධිපති කොළඹ නවකෝරළේ සහ නවතොටුමුණේ ප්‍රධාන සංඝනායක දර්ශනපති රාජකීය පඬිත අපි කවදාත් ගරු කරන ප්‍රිය කරන අපේ රත්තරව්වේ ශ්‍රී ප්‍රේමානන්දා විධාන නායක මාහිමිපාණන් වහන්සේටත් විහාරස්ථානයේ වැඩ වාසය කරන මහා සංඝරත්නයටත් මේ පින් එකසේ හේතු වේවා, වාසනාව වේවා. ඔබ සෑම සියලු දෙනාම මේ පින් බලයෙන් නිදුක් වේවා, නිරෝග වේවා, සුවපත් වේවා. කායික වේදනා, මානසික පීඩා දුරු වේවා. කරන කියන කටයුතු සියල්ලක්ම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. මෙලොව ජීවිතේ වාසනාවන්ත වේවා, පරලෝ සුගතිගාමී වෙත්වා. අවසන උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණිස මෙපින හේතු වේවා, වාසනාව වේවා, පාරමිතාවක්ම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරා. හොඳයි, ආශිර්වාද කරනවා. අභිවාදන සීරිස නිච්ඡං වද්ධාපචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිපාන සම්පatti විනාතේ සමිච්ඡතු. අනන්ත තෙරුවන් ගුණ බෙලෙන් සියලු දෙනාට යහපතක්ම වේවා.